යාළුවනේ ඔයගොල්ලෝ අදත් එකතු වෙන්නේ මොබයිල් සෙටින්ග්ස් YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන්ගේ ෆොටෝ එකක් AI photo එකක් විදියට හරව ගන්න එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට මේකට පොඩි ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕන වෙනවා. ඔයගොල්ලන්ට මේ ඇප් එක Play Store එකෙන් හෝ App Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ ඇප් එකේ නම වෙන්නේ ChatGPT. ඉතින් ඔයගොල්ලන්ට වීඩියෝ එකට යන්න කලින් ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ මගේ YouTube channel එකට අලුතෙන් සෙට් වෙන කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරලා සෙට් වෙන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලම ඔයගොල්ලෝ ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ChatGPT කියන ඇප් එක මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. ඕපන් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ ඇප් එක ඕපන් කරගත්තට පස්සේ ඔයගොල්ලෝ මේ ඇප් එකට ලොග් වෙන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් ඉතින් මෙතන continue with Google කියන එක එකපාරක් ටච් කරලා ඉවර වෙලා ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ මෙතනට එන Google ID වලින් කැමති Google ID එකක් දීලා මේ ඇප් එකට ලොග් වෙන්න. ඉතින් මම මේ විදිහට මගේ ෆෝන් එකේ තියෙන Google ID එකක් දීලා මේ ඇප් එකට ලොග් වෙනවා. ලොග් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේකට දැන් ඔයගොල්ලන්ට AI විදියට හදා ගන්න ඕනේ ෆොටෝ එක ඔයගොල්ලෝ මෙතනින් සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට කරගන්න තියෙන්නේ ඒකට වම් පැත්තේ යටම තියෙන ධන ලකුණ මේ විදියට ටච් කරලා ඉවර වෙලා මේ ෆොටෝ කියන එක ඔබලා ඉවර වෙලා ඔයගොල්ලෝ ගැලරියට ගියාට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් කැමති ෆොටෝ එකක් තෝරගන්න ඕනේ. ඔයගොල්ලන්ට AI කරගන්න ඕන ෆොටෝ එක මෙතනින් තෝරලා මෙතන දකුණු පැත්තේ යට එන ඇඩ් කියන එක දීලා ඉවර වෙලා ඒ ෆොටෝ එක මෙතනට ආවට පස්සේ ඔයගොල්ලෝ මෙතනට පොඩි මැසේජ් එකක් යවන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට ඒ යවන්න ඕන මැසේජ් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. කැමති අය ඇවිල්ලා අරගෙන මේ විදිහට AI photo එකක් හදාගන්න. ඊට පස්සේ අපි මේ මැසේජ් එකත් මේ විදිහට ටයිප් කරගත්තට පස්සේ මේ දකුණු පැත්තේ යට තියෙන ඊතල එක පාරක් ටච් කරලා මේ මැසේජ් එක සෙන්ඩ් කරන්න ඕනේ. සෙන්ඩ් කරාට පස්සේ ඔයගොල්ලන් මෙතන ඔයගොල්ලෝ යවපු ෆොටෝ එක ප්‍රොසෙස් වෙනවා. ටික වෙලාවක් ප්‍රොසෙස් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන AI photo එකක් ඒ ඇප් එකෙන්ම දෙනවා. ඉතින් මේ තියෙන්නේ මම AI විදියට හදාගත්ත ෆොටෝ එක. ඔයගොල්ලන්ට සේව් කරගන්න ඕනේ නම් මෙතන මේ යට තියෙන සේව් බටන් එක ඔබලා ඔයගොල්ලන්ගේ ෆෝන් එකට මේ ඔයගොල්ලෝ AI විදියට හදාගත්ත ෆොටෝ එක සේව් කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා මං අද ගෙනාපු වීඩියෝ එක ගොඩක් කට්ටියට වටිනවා ඇති කියලා. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, අලුතෙන් සෙට් වෙන කෙනෙක් ඉන්නවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අද මං ගිහින් එන්නම්. Goodbye.